ගැදරින් පුට් එකක් නැතිව ෆැබ්‍රික් එකක් ගැදර් කරගන්නේ කොහොමද කියලා පුංචි අයිඩියා එකක් දෙන්න හිතුවා. මේ වැඩේට අපිට ඕන වෙන්නේ පුංචිම පුංචි පින් එකක් විතරයි. ඔයාගේ මැෂින් එකේ නෝමල් පුට් එකට මේ පින් එක මෙන්න මේ ආකාරයට සවි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් ඔයාගේ ෆැබ්‍රික් එක කොච්චර ලස්සනට කොච්චර පහසුවෙන් ගැදර් කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම මේ නෙට් ෆැබ්‍රික් එකක් ගැදරින් ෆුට් එකකින් ගැදර් කරනකොට අනිවාර්යෙන් ඒ නෙට් ෆැබ්‍රික් එක ඩැමේජ් වෙනවා. ඒ වුණාට මේ ක්‍රමය අනුගමනය කළොත් ඔයාට පුළුවන් පොඩ්ඩක්වත් ඩැමේජ් වෙන්නේ නැතුව ඔයාගේ නෙට් ෆැබ්‍රික් එක මේ වගේ ලස්සනට ගැදර් කරගන්න. මේ වගේ ගැදරින් ෆ්‍රිල්ස් යොදාගෙන ලස්සන නිර්මාණ කරන්න අපිට පුළුවන්. මං මේ ෆ්‍රිල්ස් ටික හදාගත්තේ මෙන්න මේ වගේ ලස්සන ස්ලීව් එකක් කරගන්න. බලන්නකෝ කොච්චර ලස්සනද කියලා.